පස්සේ හරිය හදාගත්ත හැකි. වළං කට්ටෙන් ඉස්සිලා තියෙනවා. මේ පැත්තේ. රාමු දෙකම ලං කරන්න. රාමු දෙක එකිනෙකට ලං කරන්න කියලා කියන්නේ. මෙහා ඇතුළට. මෙහාට ඇතුළට ලං කරන්න. ඇතුළට කියන්නේ. මේ පැත්තට මේ පැත්තට. ආ මෙහා. අර පැත්තට එන්න. හරිද? තද කරන්න. තද කරන්න. දැන් සාමාන්‍යයෙන් මේ වර්ධක කාලයේ පිරිමි මැස්සෝ ඉන්න ඕන. ඒ වගේම රැජින කෝසත් තියෙන්න ඕන. මෙයාලගේ ජනපදය තව වැඩි කරගන්න. මේ හැබැයි රැජින කෝස තියනවා වගේ හොඳ මහත්තයා. ආ තියෙනවානේ. ඒකක් ගිහිල්ලාද? අර යට තියෙන මේක. ඔක කපන්න. ඒක ගිහිල්ලා නේ. මේක මිස් අර ගැටේ දාන්නේ මෙහෙන් මේ පැත්තෙන්. මේක දාන්න. මේ දාරේ තමයි උඩට තියෙන්නේ. මේ දාරෙටයි දාන්නේ. ජනපදයක් ගිහිල්ලාද මේකේ? වතුර පොඩ්ඩක්. මේකේ මේ රැජිනක් ගිහිල්ලා තියෙනවා වගේ. මේකට කියලා ගන්න කවුරු හරි. ආ.